දිවයිනේ අද දිනේ කාලගුණික තත්ත්වය ගත්තම පෙර දින වලට සාපේක්ෂව වර්ෂාපතනයේ අඩුවීමක් තියෙනවා. හැබැයි කෙසේ නමුත් දිවයිනේ බස්නාහිර, සබරගමු, දකුණු, මධ්‍යම සහ වයඹ වගේ පළාත්වල විටින් විට වැසි තත්ත්වයන් නිර්මාණය වෙනවා. මේ අතර වාරයන් තුළ සූර්යාලෝකය වැටෙන අවස්ථාවක් තියෙනවා. තරමක් වැඩි වර්ෂාපතන අපි අපේක්ෂා කරන්නේ විශේෂයෙන්ම සබරගමුවයි ගාල්ල මාතර සහ නුවර නුවරඑළිය වගේ දිස්ත්‍රික්කවල සාමාන්‍ය මිලිමීටර් 50 ඉක්මන වර්ෂාපතන සමහර අවස්ථාවලදී ලැබීමේ හැකියාවන් තියෙනවා. තවදුරටත් සුළඟේ වේගයේ වැඩි තත්ත්වය බොහෝ විට අපේක්ෂා කරනවා. මේ තත්ත්වය තියෙන්නේ උතුරු මැද වයඹ බස්නාහිර මධ්‍යම කඳුකරේ බටහිර බෑම් පැත්තේ මේ සුළඟේ වේගය පැයට කිලෝමීටර් 40-50 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ඊට අමතරව උතුරු මැද ඌව වගේ පළාත්වල සමහර ස්ථානවල වැසි ස්වල්පයක් ඇතිවීමේ හැකියාවකුත් තියෙනවා. මීට අමතරව මුහුදේ කාලගුණය ගත්තම පුත්තලම ඉඳන් කොළඹ හරහා පොතුවිල් දක්වාම තියෙන වෙරළබඩ තීරයට ඔබෙන් තියෙන ගැඹුරු සහ නොගමන මුහුද් තීරවල තවදුරටත් මේ සුළඟේ වේගයේ වැඩි තත්ත්වයක් තියෙනවා. ඒ කියන්නේ පැයට කිලෝමීටර් සාමාන්‍යයෙන් 50-60 දක්වා ඉහළ යෑමේ තත්ත්වයන් තියෙනවා. ඊට අමතරව මුහුදු රළ ඉහළ යෑමේ තත්ත්වයකුත් තියෙනවා. මේ මුහුදු රළ සාමාන්‍ය මීටර් 2.5 3.5 අතර පරාසයක ඉහළ යෑමේ තත්ත්වයන් තියෙන්න පුළුවන්. අනිත් එක තමයි මේ මුහු සීමාව රළු වීමේ හැකියාවක් තියෙනවා. මේ පිළිබඳ දීවරහා නායක ප්‍රජාව අවධානය යොමු කරන්න කියන ඉල්ලීම අපි කරනවා. කෙසේ නමුත් මේ වර්ෂාව සම්පූර්ණ වශයෙන්ම පහව යන්නේ අගෝස්තු මාසයේ 10 වෙනි දින වන විට සම්පූර්ණ වශයෙන්ම පහවීමක් අපි අපේක්ෂා කරනවා.